එයා ලස්සන විතරක් තියෙන ගෑනු ළමයෙක් නෙමෙයි. ලෝකේ ජය ගන්න. ඒ වගේම ලංකාව ලෝකෙට ගෙනියන්න. ඉදිරියට අඩිය තියන්න. Hello everyone, I'm Amity Gunasekara, the founder of Saheli Foundation. එයා අධ්‍යාපනය, ඒ වගේම සෝෂල් සර්විසස්, එයාගේ ප්‍රොජෙක්ට්ස්. සහේලි කියන්නේ ලංකාවේ ඔසප් දරිද්‍රතාවය, එහෙම නැත්නම් පීරියඩ් පවර්ටි කියන දේ අඩු කරන්න මං පටන් ගත්ත පදනමක්. ඕනම මාතෘකාවකට ලස්සනට කතා කරන්න චතුර විදිහට. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන සාසනං. මේ දවස්වල බොහෝ දෙනෙක් වැඩිපුර කතා වෙන්නේ අනුදි ගුණසේකර මිස් ශ්‍රී ලංකා for miss world තරඟයට ගිය අනුදි ගැනයි. ඉතින් ඇයි අපි මෙච්චර මෙයාට කැමති? ඒ මොකද එයා ලස්සන විතරක් තියෙන ගෑනු ළමයෙක් නෙමෙයි. එයා එයාගේ ලස්සන ආභරණයක් කරගෙන ලෝකේ ජය ගන්න. ඒ වගේම ලංකාව ලෝකෙට ගෙනියන්න. එයාගේ ඉස්සරහා දියුණුව ගැන එයා ඉදිරියට අඩිය තියන්න. එයා අධ්‍යාපනය, ඒ වගේම සෝෂල් සර්විසස්, එයාගේ ප්‍රොජෙක්ට්ස්, එයාගේ ටැලන්ට්ස් ඉම්ප්‍රූව් කරගෙන, කතා පුහුණුව ඉම්ප්‍රූව් කරගෙන, ඕනම මාතෘකාවකට ලස්සනට කතා කරන්න චතුර විදිහට ඒවා ඔක්කොම ප්‍රගුණ කරගෙන තමයි එයාගේ ලස්සනත් එකතු කරගෙන ලෝකෙට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අපි කියනවා beauty gives confidence. ලස්සන අපිට confidence එකතු කරන ආභරණයක් ඕනම කෙනෙක්ට, ගැහැණු හෝ පිරිමි කෙනෙක්ට. නමුත් ලස්සන විතරක් තිබිලා මදි. අපි ඒක ඉම්ප්‍රූව් කරගන්න ගමන් අනිත් දේවලුත් එකතු කරගත්තොතින් ලෝකය ජය ගන්න පුළුවන්. ඉතින් we hope, we wish Anudi the best of luck and ඒ ජීවිතෙන්, එයාගේ ජීවිතෙන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න එක තමයි මට ඔයගොල්ලන්ට අද කරන්න ඕන උනේ.